සදහම් දේශනා අප තිලෝගුරු සාන්තිනායක සම්යක් සම්බුදුරජාණන් වහන්සේ මනුලොව පතල මහා කරුණාවෙන් දේශනා කොට වදාළ උතුම් නිර්මල පෙවිතුරු ශ්‍රී සද්ධර්මය නිවැරදිව sannivedanaya කරනු ලබන අප මාධ්‍ය නාලිකාව ඔස්සේ ඔබ වෙත ගෙනෙනු ලබන මෙත් සදහම් දේශනා මාලාවේ තවත් අර්ථවත් වටිනා සදහම් දේශනාවක් ඔබ වෙත ගෙනීමටයි සූදානම් වන්නේ. ඒ නිසාම පින්වත් ඔබ සියලු දෙනාටම අපි ආරාධනා කරනවා මේ වටිනා සදහම් දේශනාව ශ්‍රවණය කරන්නට. ඒ ආරාධනාව සමගින් පළමු කොට ගෞරවනීය දේශකයන්න් වහන්සේව පාදහාභී වන්දන යුතුව සාදුකාර ලබා දෙමින් පිළිගනිමු. අවසරයි සිහිපත් කරන්නට අතුරුගිරිය ශ්‍රී සදහම් පදනමේ ගෞරවනීය නිර්මාතෘවර හොරණ දිකෙහෙන්පුර ශීල සුවරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ ගෞරවනීය නිර්මාතෘවර පරම පූජනීය විචිත්‍ර ධර්ම කතික රාජකීය පඬිත අවසරයි නම කියනට ගලිගමුවේ ඥානදීප අපගේ පින්වන්ත ස්වාමීන් වහන්සේව පළමු කොට පාදහාභී වන්දන යුතුව සාදුකාර ලබා දෙමින් පිළිගනිමු. සාදු සාදු සාදු. සදහවතුනි අද මේ සද්ධර්ම දේශනාව මෙලෙස ඔබ වෙත ගෙනීම සඳහා පින්බර දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ මහේන් පීරිස් කුමුදුනි පේලිආරච්චි හිරුෂිනී ප්‍රනාන්දු යන පින්වන්ත පිරිස විසින් මේ පින්වන්ත පිරිසගේ ප්‍රධාන අරමුණු හැටියට සිහිපත් කර තිබෙනවා. ඉහත දායකත්වයෙන් කටයුතු කරනු ලබන මේ පින්වන්ත පිරිසගේ ශ්‍රී ලංකාවේ පදිංචිව සිටින දෙමාපියන් සහෝදර සහෝදරයන් නෑදෑ හිත මිතුරන් සියලු දෙනාම මෙම කොරෝනා වසංගතයෙන් ආරක්ෂා වෙත්වා නිදුක් නිරෝගී වෙත්වා තුනුවන්ගේ ආශිර්වාදය ලැබෙත්වායි කියලා ප්‍රාර්ථනා කරනවා. එමෙන්ම හිරුෂිනීගේ මියගිය පියා ඇතුළු ඉහත පවුල්වල මියගිය සියලුම ඥාතීන්ට මේ පින් පෙත් අනුමෝදන් වෙත්වායි ප්‍රාර්ථනා කරනවා. එමෙන්ම ගෞරවනීය ධර්ම දේශකයන්න් වහන්සේ සහ ධර්ම දේශනාවට අනුග්‍රහය දැක්වූ සියලුම අයගේ පවුල්වල සියලු දෙනාට නිදුක් නිරෝගී සම්පන්නිය හා තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබෙත්වායි ප්‍රාර්ථනා කරනවා. එමෙන්ම ලක්වාසී ලෝවාසී සියලු දෙනා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වායි කියලා මේ පින්වන්ත පිරිස අරමුණ හැටියට ප්‍රාර්ථනා කරනවා සඳහන් කර තිබෙනවා. ඒ බලාපොරොත්තු ප්‍රාර්ථනාය ආකාරයෙන් සඵල වේවා සියලු දෙනාටම නිරෝගී ආශිර්වාදය නිරන්තරයෙන්ම ලැබේවායි ප්‍රාර්ථනා කරමින් ගෞරවනීය දේශකයන්න් වහන්සේට අපගේ පින්වන්ත ස්වාමීන් වහන්සේට ආරාධනා කරමු මේ වටිනා සද්ධර්ම දේශනාව සකල ලෝකවාසීන්ගේ සිත සුව පිණිසම සිදු කිරීම සඳහා සාදු සාදු සාදු. අවසරයි අප පින්වත් ස්වාමින් වහන්සේ. සමන්තා චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අද ඔබ හැම දෙනෙක්ම ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්ම කාරණා රැසක් ශ්‍රවණය කරන්න කළම ටෙලිවිෂන් මෙත් සදහම් විකාශයේ උතුම් දායකත්ව ධර්ම දේශනාවක් එක්කයි ඔබ හැම දෙනෙක්ම මේ එකතු වෙලා ඉන්නේ. පිංහතුනේ අද මේ උතුම් ධර්ම දේශනාවේ පින්බර දායකත්ව ධර්මය කටයුතු කරන්නේ නවසීලන්තයේ පදිංචි පින්වත් පිරිසක් මහේන් පීරිස් මහත්මා කුමුදුනි පේලිආරච්චි මහත්මිය හිරුෂිනී ප්‍රනාන්දු ඇතුළු ඒ පවුලේ පින්වතුන් එකතු වෙලා තමයි අද මේ ධර්මදානමය පින්කම සිදු කරන්න. එයාගේ අරමුණු අතර සඳහන් වෙන්නේ ඒ අයගේ ලංකාවේ ජීවත්වෙන සියලූම ඥාති හිතමිට්‍රාදීන් දෙමාපියන් සහෝදර සහෝදරයන් ඇතුළු නෑදෑ හිතමිට්‍රාදීන් සියලු දෙනාම මේ පවතින වසංගත තත්ත්වයෙන් ආරක්ෂාවෙත්වා නිදුක් නීරෝගී සම්පත්ති තුරුරුවන්ගේ ආශිර්වාදී ලංකාව ඉන්න සියලු දෙනාටමත් ඒ අයගේ ඥාතීන්ට සැලසේවා කියන
උතුම් ආශිර්වාද ප්‍රාර්ථනයක් ඒ හිරුෂිනීගේ මිය පරලව යන්නට ඉදුණු පියාණන් ඇතුළු සංසාරගත මිය පරලවගේ සියලූම ඥාතීන් සිහිපත් කළ පින් අනුමෝදන් කිරීමත් ගෞරවනීය දේශකයන්න් වහන්සේ ඇතුළු ධර්මශ්‍රවණය කරන හැම දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීම නිදුක් නිරෝගී සම්පත්තිය තුනුරුවන්ගේ ආශිර්වාදය හැම දෙනාටම ලැබේවා ලක්වාසී ලෝවාසී හැම දෙනාම සුවපත්තේවා කිනුතු මරමුණින් තමයි මහින් පිරිස් මහත්මා කුමුදුනී පේලි ආරච්චි මහත්මිය ඒ වගේම හිරුෂිනී ප්‍රනාන්දු කියන මේ පින්වත් පිරිස එකතු වෙලා අද මේ ධර්ම දානමේ පින්කම සිදු කරන්න. ඉතින් ඒ හැම දෙනාටමත් ඔබ හැම දෙනාටමත් මේ උතුම් ධර්මශ්‍රවණය නිවන් දොරටුවක් බවට පත්වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරන. පිංහතුනේ අද අපි කතා කරන්නේ අපේ ජීවිතයේ පිනක් කුසලයක් සිහිකරමින් අපි කරපු පින්කන් සිහි කරලා භාවනාවක් හැටියට පින බලවත් කරගන්න කොහොමද. පිංහතුරි බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නලා දුන්නත් ත්‍යාගානුස්සති භාවනාව කියල භාවනාව. මේ ත්‍යාගානුස්සති භාවනාව තුළ හිතේ සමාධිය හිතේ ඒකාග්‍රතාවය ධර්මාවබෝධය පැත්තටම යොමු කරලා සමතය වඩන්න පුළුව. ඒ ඇති කරගන්න සමාධිය තුළ විදර්ශනාවට හැරිලා ධර්මාවබෝධය කර හිත දියුණු කරගන්නත් පුළුව. අපි කරපු පින්කං අපි කරපු පුංචි පිනක් හරි සිහි කරලා ඒ පින බලවත් කරගන්න ආකාරයයි මේ ත්‍යාගානුස්සති භාවනාව බුදුරජාණන් වහන්සේ අපිට පෙන්ල දෙන්න. පිංහතුනියෝ බහල ඇති විමානවත්තු කියල මේ ධර්මී සඳහන් වෙනවා පින්දහම් කරලා දිවිය ලෝක ඉපදිච්ච දෙවිවරුන්ගේ ජීවිත කතා ඇතුළත් ධර්ම දේශනා ග්‍රන්ථයක්. බුදුරජාණන් වහන්සේගේ දේශන අතර සූට්‍රපිටකේට අයිති කුද්දක නිකාය කියන කොටසට තමයි පේතවත්තු විමානවත්තු කියන මේ ධර්ම ග්‍රන්ථය අයිති වෙලා තියෙන. ඔබ දන්න අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා මාස 3ක් ගිය තැන. මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ මූලිකත්වයෙන් සප්ත පරණී ගුහාව ඉදිරිපිට 500ක් මහරහතන් වහන්සේලා එකතු වෙලා මෙන්න ධර්මය මෙන්න විනය මෙන්න බුද්ධ ශාසනය කියලා බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් පුරාම දේශනා කරපු මේ දේශනා සංගායනා කරන්නට ඉදුණා. ඒ සංගායනාවෙන් පසුව දීර්ඝ දේශනා දීඝනිකාය හැටියට බුදුරජාණන් වහන්සේගේ දේශනා අතර මධ්‍යම ප්‍රමාණ දේශනා මජ්ක්‍ධිම නිකාය හැටියට විශේෂ මාතෘකා යටතේ දේශනා කරපු දේශනා සංයුක්ත නිකාය හැටියට අංක වශයෙන් උසස් වෙන පිළිවෙලට වදාළ දේශනා අංගුත්තර නිකාය හැටියට ඊළඟට බුදුරජාණන් වහන්සේගේ විනය දේශනා විනය පිටකේ පාරාජිකා පාලි පාචිත්‍ය පාලි පරිවාර පාලි චුල්ලවග්ග පාලි මහාවග්ග පාලි හැටියට විනය හැටියට වෙනම සංගායනා කර උපාලි මහරහත්තන් වහන්සේගේ ශිෂ්‍ය පිරිසට පැවරුවා. උන්වහන්සේ තමයි විනයදර භික්‍ෂූන් වහන්සේලා අතරින් අග්‍ර. ඊළඟට අභිධර්මය සාරිපුත්ත මහරහත්තන් වහන්සේගේ ශිෂ්‍ය භික්‍ෂූන් වහන්සේලා තමයි කටපාඩමින් දරාගෙන ඉදිරියට අරගෙන ගියේ. ඊළඟට කුද්දක නිකායට අයිති කොටස් ගොඩක් තියෙනවා. ගාථා වශයෙන් වදාළ දේශනා ධම්මපද බුදුරජාණන් වහන්සේගේ උදාන වාක්‍ය උදාන පාලි රහතන් වහන්සේලාගේ උදාන ගාථා තේර ගාථා රහත් භික්ෂුණීන් වහන්සේලාගේ උදාන ගාථා තේරී ගාථා සුත්ත නිපාතය ඔය අතර තින පේතවත්තු විමානවත්තු කියල පේතවත්තු කියන අකුසල් කරලා මරණ මංචකයේ අකුසල් බලවත් වෙලා මරණින් මත්තේ ප්‍රේත ලෝක ඉපදිච්චායගේ ජීවිත කතා. විමානවත්තු කියලා කියන්න පින්කරපු කෙනෙකුට මරණ මංචකයේ පින බලවත් වෙලා. එයා මරණින් මත්තේ සුගතියේ දිව්‍ය ලෝකවල ඉපදිච්ච දෙවිවරුන්ගේ ජීවිත කතා තියෙන විමානවත්තුයි. මේ විමානවත්වේ සඳහන් වෙන ඒ දේශන සියගානක් තියෙන මේ කතා අපි කීපයක් කියෝගෙන යනකොට අපිට දකින්න ලැබෙන කාරණයක් තියෙනවා. ඒ අය ලොකූ පින්කංකරපු අයත් මේ සමහරයි නො යම් විශාල පින්කංකරපු අය. හැබැයි බොහෝ දෙවිවරු බොහෝ දේවතාවරු
මේ දේශනාවලට මුල් වෙන්නේ මුගලන් මහරහතන් වහන්සේ. උන්වහන්සේ ඉරිදිමතුන් අතර ආග්‍රයි. උන්වහන්සේ නිරන්තරයෙන් දෙව්ලොව බඹලොව වැඩම කරලා දෙවියන්ගෙන් විස්තරහනවා. පින්වත් දෙවිය පින්වත් දෙව්දු ඔබ මේ තරම් සැප සම්පත් විඳින්නේ මොනවගේ පිනක් කරලාද? ඔබ පෙර කොහෙද හිටියේ? මොනවගේ පින්කන්ද ඔබ කරගෙන තියෙන්නේ? මේ විස්තරහනවා. ඒ අහන විස්තර ඇසුරෙන් ඒ දෙවිවරු දිව්‍යාංගනාව ඒ දිව්‍ය පිරිස තම තමන් කරගත්ත පින්කම් මනුස්ස ලෝකෙදි කරපු පින්කම් ඒව මරණ මංචකයේ බලවත් වෙලා සුගතිය ඉපදිච්ච ආකාරය මුගලන් මහරහතන් වහන්සේට ඒ අය විස්තර කරනවා. මුගලන් මහරහතන් වහන්සේගේ ඒ තොරතුරු දෙවියන්ගෙන් දැනගෙන ඇවිල්ලා මනුලව දහම් දෙසුවා. අද මට දිව්‍ය ලෝකෙට වැඩම කරපු වෙලාවේ මෙන්න මේ විදිහේ දේවතාවෙක් මුණ ගැහුණා. පෙර මනුස්ස ලෝකෙ මේ වගේ පින් කරගත්ත කෙනෙක් මරණාසන්න වෙලාවේ ඒ පින සිහි කරලා මේ විදියට බලවත් කරගෙන අද දෙව්ලෝ මේ විදියට සැප සම්පත් විඳිනවා කියලා මුගලන් මහරහතන් වහන්සේ විස්තර ඇතුරෙන් මනුස්ස ලෝකෙ බණ කිව්වා. ඒවා තමයි ගොඩාක් ඔය විමානවත්තුවට සඳහන් වෙලා තියෙන සිදුවීම් කතාවල් වල ඇතුළත් වෙලා තියෙන. ඒ සිදුවීම් වල අපිට පේන දෙයක් තියෙන. බොහෝ දෙවිවරු කියනවා ස්වාමීනි මම පෙර මනුස්ස ලෝකෙ හිටියේ. හැබැයි මං ගොඩාක් පින්කම් කරපු කෙනෙක් නේ. මං බොහොම දුප්පත් කෙනෙක්. මං බොහොම සමහරු කියන මං ගෙදරක හිටපු වැඩකාරයා. සමහරු හිඟන අය කියනවා මට දෙන්න දෙයක් තිබ්බේ නෑ. මං හිඟමනින් ජීවත් වෙච්ච කෙනෙක්. එතකොට මේ වගේ ඊටාම දුප්පත් දිලිදු පවුල් වල එක්ක අනුන්ගේ බැලමෙහෙවරකම් කරපු අය, සිඟමනින් ජීවත් වෙච්ච අය, සමහරු ගෙවල් වල වැඩකාරයෝ දිව්‍ය ලෝකෙ ඉපදිලා. එතකොට කොහොමද ඒ අය දෙව්ලොව ඉපදුනේ කියන මේ සිදුවීම් අපි අධ්‍යයනය කරලා බලනකොට අපිට පේනවා ඒ අය කියනවා ස්වාමීනි මම පෙර මනුස්ස ලෝකෙ හිටියේ. හැබැයි මං ලොකු පිනක් කරලානේ. සමහර අය කියනවා මම උක්දණ්ඩක් මිරිකල පූජා කරා. ස්වාමීන් වහන්සේ නමක් පිණ්ඩපාතේ වඩිනකොට දෙන්න දෙයක් තිබ්බේ නෑ. උක්දණ්ඩු දෙකක් තිබ්බා. මේ උක්දණ්ඩ මිරිකලා උක් පැණි ටිකක් පාත්‍රයට පූජා කරා. ඕක තමයි මං කරගත්ත පින. හැබැයි මතක තියාගන්න එතන වැදගත්ම දේ ඒ දෙවිවරු කියනවා ස්වාමීනි මං කරේ පුංචි පිනක් වුණත් මං හැම වෙලාවෙම මේ පින සිහි කරලා බලවත් කරගත්තා. මං නිතර ඒ පින මෙනෙහි කරා. මට මරණ මංචකෙත් ඒ පිනම සිහි වුණා කියනවා. අන්න එහෙනම් වැදගත්ම දේ ඔබ කරන පින පුංචි පිනක් වෙන්න පුළුවන්. හැබැයි ඔබ ඒ පින සිහි කරන්න ඒ පින බලවත් වෙනවා. පින්වතුනි පින රැස් වෙන්නේ අපේ චේතනාව තුළ. චේතනාව තමයි කර්මය. චේතනාහම් භික්කවේ කම්මං වදායි. මහණෙනි චේතනාව කර්මයයි. චේතයිත්වා කම්මං කරෝති කායේන වාචාය මනසා. චේතනා පහල කළ මේ සත්වයන් කර්ම රැස් කරනවා කායේන කයෙන්, වාචාය වචනෙන්, මනසා හිතෙන්. අපේ සිතකයි වචනින් අපි චේතනා පහල කරලා කර්ම රැස් කරන. එතකොට ඒ චේතනාව තුළ රැස් කරගත්ත කර්මය අපි ඒ ගැන හිතන්න චේතනාවමයි බලවත්වෙන්. අපි චේතනා පහල කරලන හිතන්න. චේතනා පහල කළ කතා කරන්න. දැන් අපි හිතම අපි දානයක් දුන්න. ඔන්න අපි හිතම උන් යම් දවසක ඔබ ස්වාමීන් වහන්සේ නමකට දානයක් පූජා කරා. දැන් ඒක සිදු වෙලා ඉවරයි කියලා හිතමු. දැන් පරණ පිනක් සිද්ධ වෙලා අවසන් වෙච්ච දෙයක්. හැබැයි ඔබ ඒ පින සිහි කරනවා. මං මේ විදිහට දානයක් පූජා කරගත්තා. මං ස්වාමීන් වහන්සේ නමකට දා මෙහෙම දානයක් පූජා කරා. දැන් ඒක සිහි කරන්න චේතනා පහළ වෙනවා. ඒ පින බලවත් වෙනවා. ඔබට කල්යාණ මිත්‍රයෝ ඔබේ හිතවත්තු පිනට කැමති යාළුවෝ හිතවත්තු මුණ ගැහෙනවා. එතකොටත් ඔබ ඒ ගැනම කියනවා. මම අසවල් දවසේ මේ විදිහ පිනක් කරගත්තද. අනේ මට ලොකු ලාභයක්. මට මේ වගේ දානයක් දෙන්න ලැබුණා. මම මේ වගේ පිනක් කරගත්තා. කොච්චර දෙයක්ද? ඔයත් මේ පින අනුමෝදන් වෙන්න කියලා ඔන්න දැන් කවුරු හරි. හැබැයි මතක තියාගන්න පින්කම් ගැන කතා කරන්න ඕනේ සත්පුරුෂයන් පිනට කැමති සම්මාදිට්ඨියෙන් යුක්ත අයත් එක්ක. සම්මාදිට්ඨිය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ පෙන්නනවා දස වස්තුක සම්මාදිට්ඨිය.
කම්මස්ස කතා සම්මාදිට්ටි. පළවෙනියටම තිසරණී පිහිටන්න නං තෙරුවන් සරණ යන්න නං ඔය සම්මාදිට්ටිය තියෙන්න්න ඕනේ. අන්නේ සම්මාදිට්ටිය තමයි උගන්නන්නේ අත්ති දින්නම් දානී විපාකයක් තියෙනවා. අපි කරන මේ මහා පින්කංවල විපාකයක් තියෙනවා. අනුන්ට කරන උදව්පකාරවල පින්කම්වල විපාකයක් තියෙනවා. අපි කරන හොඳ නරක කර්මයන්ගේ විපාකයක් අපිට ලැබෙනවා. මෙලවක් තියෙනවා පරලවක් තියෙනවා. මවුට සැලකීමේ විපාකයක් ලැබෙනවා. පියාට සැලකීමේ විපාකයක් ලැබෙනවා. ඕපපාතික සත්වයන් ලෝකෙ පහළ වෙනවා. එතකොට තමන්ගේ නුවනින් ජීවිතය අවබෝධ කළ ප්‍රකාශ කරන ශ්‍රමණක් බ්‍රාහ්මණවරු ලෝක ඉන්නවා. මෙන්න මේ පිළිගැනීමට ධර්මය කියනවා ලෞකික සම්මාදිට්ඨිය. එහෙම නැත්තං අපි කියන කම්මස්ස කතා සම්මාදිට්ඨිය. දසවස්තුක සම්මාදිට්ඨිය කියලත් කියන. ඔය සම්මාදිට්ඨිය තියෙන කෙනෙක් ඒ ගැන පින් පව් විශ්වාස කරන කර්ම කරපල විශ්වාස කරන කෙනෙක් එක්ක අපි පින්කං ගැන කතා කරන්නට ඕන. ඒ කතා කරනකොට ඒ අය සතුටු වෙනවා. අනේ සාදු කොච්චර දෙයක්ද කියලා ඒ පින සතුටෙන් අනුමෝදන් වෙනවා. ඒ පින්කං ගැන කතා කරනකොට හිත ඇතුළේ මතකතයාගන්න අපේ හිතේ සකස් වෙන අපි වචන කතා කරනකොට විතක්ක විචාර. ඒ තුළ චේතනාවක් පහළ වෙනවා. මේ ඉබේ කතා වෙනවන මේ මතකතයන් ඉබේ කියවුණා නෙමේ. චේතනා පහළ කරලා අපි කතා කරන්න. චේතනා පහළ කරලායි හිතෙන් හිතන්න. එහෙමනම් අපි හිතනකොට පිනක් ගැන හිතන්න පිනක් ගැන කතා කරන්න. ඒක මෙනෙහි කරන්න ඒ කරපු පිනම තව තවත් බලවත් වෙලා ඒක විපාකි ගොඩාක් බලවත් වෙනවා. කෙනෙකුට මරණ මංචකෙත් ඒ පින සිහි වුණොත් ඒ කාන්තෙම අකුසල් යටපත් වෙලා පිනෙන් ඔබ සුගතිය අරගෙන යන සුගතියක උපදින. ඒ නිසයි බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නුවේ කවමදාවත් පින පුංචි කියලා පිනට අවමං කරන්න එපා කියන. බලන්න බුදුරජාණන් වහන්සේගේ උපමා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි කවදාවත් පින පුංචි කියලා පුංචි පින් දැන් අපි සාමාන්‍ය සමාජය අන යෝවා කරලා වැඩක් තිනොද ඔය පොඩි පිනක්නේ ඔය චූටි දෙයක්නේ ඔය වගේ පින් කරලා නං ඉතින් ඕක ඔච්චර මහලොකු පිනක් ඔය විදිහට හිතනවා මිනිස්සු කවුරු හරි කරන පින්කංවලට ගරහ කරන ඕකත් මහලොකු පිනක්ද ඕයි නං ඉතින් කාටද කරන්න බැරි කියලන පින්කංවලට ගරහන බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ජලය බින්දුව වැටිලා භාජනයක් ජලයෙන් පිරිලා ඉතිරිලා යන දැව්බට මතක ඇතිනේ ඔබේ ගෙවල් වල තෙමෙන තැන්වලට අපි සාමාන්‍යෙන් ගෙවල් වල තෙමෙනකොට ඔබ ලංකාව හිටියනම් ඔබට ඒ කාලේ ඔබේ පුංචි කාලවල මතක ඇති ඔබේ අම්මලා ආච්චිලා ගෙවල් වල තෙමෙන අවහලේ තෙමෙන තැන්වලට භාජන තියෙනවා ඒ භාජනයට සමන්ට වහලින් වැටෙන වතුර බින්දුව වැටෙන්නේ හැබැයි වැහැලා ඉවර වෙලා එක්කො සමාන්ලාට පහෝදා උදේ රෑට භාජනය තියන්නේ පිරිලා ඉතිරිලා ගෙහිල්ලා අර වතුර එකතු වෙලා ජලයෙන් මේ භාජනය පිරිලා ඉතිරිලා යන බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි ඔය වගේමයි පුංචි පින එකතු වෙලා පිනෙන් ජීවිතේ පිරිලා ඉතිරිලා යන අන්නේ නිසා කවදාවත් පින පුංචි කියලා පිනට අවමං කරන්න එපා ඕක පුංචි පිනක්නෙ කියලා හිතන්න එපා. සමහර වෙලාවට කරපු ලොකු පින්කංවලට වඩා නොසිතන විදිහට පුංචි පින බලවත් වෙලා විපාක දෙන්න පුළුවන්. ඒ නිසා පින්වතුනි පුළුවන් තරම් පුංචි පින්කං හරි දැන් බලන්න බුදුරජාණන් වහන්සේ පෙන්නවා එක සතෙකුට කුසගින්න ඉන්න සතෙකුට ආහාර ටිකක් දෙනවා. සමහරලාවට අපි හිතමු කූමි ගොඩක් යනවා. අපි සීනිවලට කොහොමත් කූමියෙනවා තමයි අපි ගම අපි එලියට ගිහිල්ලා කූමිඉන්න තැනකට සීනි ටිකක් දාන. අනේ මේ සත්වයන්ට කුසගින්න නිවේවා. අපි වලම්පිකං හෝදලා ඉඳුල් වතුර ටික විසි කරනකොට හිතනවා මේ ඉඳුල් වතුර ටික මේ බත්තටයක් මේ ඉඳුල් වතුර ටිකක් මේ වෑන්ජනවල තියෙන හොදිවල මේ ආහාරෝජාව හරි මේ මහපොළොව ඉන්න සත්වයගේ කුසගින්න නිවේවා කියලා හිතනවා. බුදුරජාණන් වහන්සේ පෙන්වා මහණෙනි එක සතෙකුගේ කුසගින්න නිවන්න පුළුවන්න
ආත්ම 100ක් කානිසංස ලැබෙන විපාකයක් කිය. මේ දානේ වටිනාකම කියන්නේ ඔබට මට අපි මේ කොච්චර කතා කරත් අපිට තේරෙන්නේ මේ කර්මයේ විපාක විෂය හරියටම දකින්නේ ලෝතුරා බුදුරජාණන් වහන්සේලා. ඒ නිසායි පින්වතුනි ධර්මයේ සඳහන් වෙන්නේ කම්ම විපාකෝ අචින්තියෝ කියන. මේක අචින්තිය දෙයක්. ඔබට මට සාමාන්‍ය මනුස්සයෙකුට හිතලා අපේ හිත විපිලිසර වේ. ඒ අරෙන් අපිට පරිපූර්ණ අවබෝධයක් නම් මේ කර්ම විපාක විෂය ගැන අපිට ඇති කරගන්න බෑ. ඒ පරිපූර්ණ අවබෝධය තියෙන්නේ ලෝතුරා බුදුරජාණන් වහන්සේලාට. ඒ නිසයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මහණෙනි පින ගැන මේ ලෝකෙ මිනිස්සු බුදුරජාණන් වහන්සේ නමක් තරම් පින ගැන දන්නවන්නම් තමන් කොච්චර කුසගින්න හිටිය. කන්න නැතුවම ඉඳලා කවුරු හරි දවසත් දෙකක් බඩකින්නෙමයි. කවුරු හරි කෑම එකක් දෙනවා. අර කෑම එක කටට කාගෙන යන්න පුළුවන් බත් ඇටේ පවා හුල කන්න තරම් බඩකිනි. හැබැයි පිනේ වටිනාකම දන්න කෙනා සතෙකුට හරි එක බත් කටක් හරි දන් දෙනවා කියෝ. මහණෙන ඒ තරම් මේ දානය ආනිසංස සහිතයි කියල බුදුරජාණන් වහන්සේ වදා. දැන් පිංවතුනි අපි මේ ගෙවන්නේ ඔබ මම අපි මේ බණහන්නේ බණ කියන්නේ මේ වසංගතයක් ලෝකෙ පවතින කාලෙක. ඉතාම අසීරු කාලයක්. සමහර වෙලාවට ඔබ මම අපි කවුරුත් කීප දෙනෙක් පෙර පින් තියෙන අය බොහෝ පිරිසක් මේ වෙලාවෙ බේරිලා ඉන්න පුළුවන්. සමහරලාට විදේශ රටවල් වලට ගිහින් ඉන්න අය අතරි සමහර රටවල් වල මේ වෙනකොට මේ කොරෝන අවදානම අවම රටවල් තියෙනවා. බොහොම හොඳට කළමනාකරණය කරගෙන මේ වසංගතයේ පාලනය කරගත්ත රටවල් වල සමහර රටවල් වල මිනිස්සු බොහොම නිදහසේ රස්සාවලට යනවා ගෙවල් වල හොඳට ඉන්නවා ගමන් බිමන් යනවා. සමහර වෙලාවට ඔවුන් ආරක්ෂාවට කියලා මාස්ක එකක් විතරක් භාවිතා කරනවා. ඒකත් සමහර වෙලාවට පොදු තැන්වල කඩේකට ගියහම එහෙම තැනක විතර එලි මහනේ හැම වෙලා මාස්ධානෙත් නැති රටවල් තියෙනවා. හැබැයි ඒ අතර අපි දකින අපේ රට ලංකාව ඊළඟට අසල් වැසි ඉන්දියා ආසියාව ගොඩාක් රටවල් මේ වෙනකොට අපි ලෝකෙ දකිනවා මිනිස්සු අන්ත අසරණයි. අපි අපේ රට ගැන හිතත් මේ වෙලාවේ දවස් ගණන් හරියට කෑම වේලක් නැති මිනිස්සු කීදාහක් අපේ රටේ ඇද්ද. පිංහතුනි කුලියක් කරන මනුස්සේකුට සමහරලාට මාස ගානක් කුලියක් කරගන්න විදිහක් නෑ. මිනිස්සු බයයි කෙනෙක් ගෙදර වැඩකට හරි ගෙන්න්න ගන්න. කාට තියෙනවද යාට තියෙනවද මෙයාට තියෙනවද වැඩට එන මනුස්්‍යය රෝගවාහකයෙක්ද කවුරුත් දන්නේ නෑ. ඒ නිසා හැම වෙලාවෙම කෙනෙක් හරි බයෙන් සැකයකින් ජීවත්තෙන්නේ. එතකොට මේ වෙලාවේ රටේ විශාල පිරිසක් සමහර වෙලාවට කුසගින්නේ දරුව අඩනකොට දෙමව්පියන්ට වනක් සමහර වෙලාට විශාල දුකක් පිට අපි දකින අන්තර්ජාලි සමහර සමාජ මාධ්‍යවල තියෙන සිදුවීම් සමාරු කියන අපි මේ දවස් දෙකතුනට එක්කො ගස්ලපු ටිකක් තම්බගෙන කෑව කියන. මං්යොක් කාලයක් කෑවකින ඔච්චර මයිකින මේ දවස් දෙකට. එතකොට සමහරයි මොනවාහරි කැලේ ගිහිල කොල ටිකක් ගෙනහල්ල මේ කොළ මැල්ලුමක් හදාගෙන කනවෙන කන්න දෙයක් නෑ. මෙහෙම මිනිස්සුත් ඉන්නවා. හැබැයි ඒ අතර මේ වසංගතයන මේ මොනවාවත් ඉතාම සැපසේ දවසට ලක්ෂ ගනන් වියදං කරගෙන බොහොම සුපිරි ජීවිත ගත කරන මිනිස්සුත් ඉන්නවා. හැබැයි මතක තියාගන්න ඒ අයට ඊරිසියා කරන්න යන්න එපා කොයිම වෙලාවක. කෙනෙක් තමන් පෙර වපුරපු දේ තමයි ඒ අය අස්වැන්න හැටියට නෙලන්නේ. මේක කර්ම පල දන්න කෙනා පින ගැන දන්න කෙනා ධර්මී තුළින් තේරුම් ගත යුතුම දෙයක්. පිංහතුන ඊරිසියා කරා කියලා ලැබෙන දෙයක් නෑ. තියෙන දෙත් නැති වෙලා යනවා විතරයි. ඔබේ හිතට අකුසල් බලවත් වෙලා ඉරිසියාව කියන්නේ බොහොම භයානක පාපි අකුසලයක්. ඒ ඉරිසියාවත් එක්කම එන්නේ පලිගැනීම වෛරය දවේශය ඒකත් එක්කම ගොඩ නැගෙනවා හිත ඇතුළේ. කෙලෙස් කියන්නේ අකුසල්. ඔබ හැම වෙලාම හිතන්න යමක් වැපිරුවද ඒ වපුරණදී මේ අස්වැන්න ලැබෙනවා. පෙර සසරේ දන්දීලා පින්කං කරගත් අය
අද ඒවැ විපාක භුක්ති විදිනවා. ඒ නිසා මේ කර්ම කරපල ගැන හැම වෙලාම මෙනෙහි කරමින් යාදිසං වපතේ බීජන් තාදිසං හරතේ පලං කියන. යමක් වපුරනවද වපුරණද අස්වැන්න හැටියට නිලාගන්න. අන්නේ කාරණය නිතර සිහි කරන්න. ඊළඟට පින්වතුනි මේ වෙලාවෙ ඔබට ඉතාමත් විසේ සවවාදය මොකද අපි දකිනො මේ සමාජ මාධ්‍ය ඔස්සේ මේ දිනවල දකින සමහර සිදුවීන් එක්ක. අපි දකිනවා මිනිස්සු බොහෝම අසරණතාවෙන් ඉන්නවා. අපිත් පුළුවන් විදිහට මේ දිනවල අපේ උතුම් සත්කාර මේ කළම ටෙලිවිසම් මේ සඳහම් විකාශි උතුම් සත්කාර හරහ අපි විශාල වසයෙන් මිනිස්සුට උදව්පකාර කරන. හැබැයි අපිටත් අමාරුම කාලයක් මේ. ඔබ දන්න අපේ සීල ස්වාරණ ගිලම් භික්ෂු මධ්‍යස්ථානය ස්වාමීන් වහන්සේලා 49කට අධික ගිලං වෙච්ච එක තැන් වෙච්ච ස්වාමීන් වහන්සේලා බොහෝ පිරිසක් ඉන්න අපි ළඟ. එතකොට අපි උන්වහන්සේලාව රැකබලාගන්න 45 දෙනෙකුගේ සේවක පිරිසක් ස්ටාප් එකක් යොදවල තියෙනවා. මේ නර්ස්ලා වෛද්‍යවරු රෝහල් සේවකයෝ ඇම්බියුලන්ස් ඊළඟට ඒ ස්වාමීන් වහන්සේලාට වෙනම ආහාර පිසින වැඩසටහන් සීනි තියෙන අයට වෙනම කොලෙස්ටරෝල් ඊළඟට පේෂර් මේ හැම දෙයක් මෙක්ක ආහාර සෞඛ්‍ය ආරක්ෂිත ආහාර වැඩ පිළිවෙලක් අපේ ආයතන අපි ඉතා පිළිවලට පවත්වගෙනගේ ආයතන මේ වසංගතයත් එක් අපිත් ඉතාමත් මූල්‍ය අරබුදවලට ප්‍රශ්නවලට මිනිස්සු එනවාඩුයි දානයටවත් නෑ මිනිස්සුන්ගේ මේ අසීරු තත්ත්වයක් එක්ක අපටත් ඒ ආකාරයට දැනුනානම් අපි දකිනවා රටේ පන්සල් වල සාමාන්‍ය ගංවල තියෙන දුප්පත් පන්සල්. අපි රටපුරා යනකොට රටේ ඈත පලාත්වල ඉතාම දුස්කර ගම්මානවල බොහොම දුකසේ ඒ වැඩඉන්න ස්වාමීන් වහන්සේලාට සමහර ආරණ්‍ය සේනාසන ගත්තෝ පිණ්ඩ පාති ගිහිල්ලා හුද කලාවේ බණක් භාවනාවක් කරගෙන හිටපු ස්වාමීන් වහන්සේලා. ඊළඟට සිල් මෑණියන් වහන්සේලා බොහොම අසරණයි. බොහෝ වෙලාවට ස්වාමීන් වහන්සේලාට තරන්ව සිල් මෑණියන් වහන්සේලාට අපේ රටේ බොහෝ සැලකිලි ඒ සිව් පසයෙන් ඇප උපස්ථාන යම් අඩුමට්ටමක් තියෙනවා. මේ වසංගතයත් එක්ක ඒ මෑණිවරුත් බොහෝම අසරණ භාවයකට පත්වෙලා තියෙනිසා අපි මේ කාලේ අපිට සම්බන්ධ අපේ බණහාන ලෝකෙ පුරා සැදැහැවතුම් බොහෝ පිරිසක් අපි දැනුවත් කරමින් ඒ අයගේ උදව්පකාර ඇතුව අපේ බුද්ධ ශාසනය තුළ පැවිදි වෙලා ගුණධර්ම පුරණ පන්සල්වල වැඩඉන්න ස්වාමීන් වහන්සේලා ඉතාම දුස්කර පලාත්වල ගම්මානවල මේ වෙනකොට දානවත් නැතුව බොහෝ දුක්ගැහැට මධ්‍යයේ මේ වසංගතය තුළ වැඩඉන්න ස්වාමීන් වහන්සේලාට සිල්මෑණියන් වහන්සේලා ආරණ්‍යවල ස්වාමීන් වහන්සේලාගේ අඩුපාඩු හොයා බලමින් ඉතාම දුස්කර මාවත්වල අපි ගිහිල්ලා අපේ කළම ටෙලිවිෂන් මෙස් සඳහම් විකාශයේ දරුවන් මේ බඩුමලු අරගෙන පහුගේ වසංගත කාල ඊළඟට ගංවතුර මේ මධ්‍යයේ බෝට්ටුවල කඳුවල මේවා කරතියාගෙන වියලි ආහාර බඩුමුට්ටු අරගෙන ආරන්නේවල කඳුවල බොහෝ තැන්වල ගිහිල්ලා දුස්කර ගම්මාන හොය හොය අපි ඒ අයට පරිත්‍යාග කිරීම් සිදු කරන. මේ වෙලාවෙ පුළුවන් තරම් පින් කරගන්න කුසල් වඩාගන්න. පිංහතුනි අපිට දැම් බලන්න මේ වසංගතයත් එක්ක කෝටිපතියෝ මැරිලගිය. මහා ධනවත්තු මැරුණ සමහර වෙලාවට බැංකුවල කෝටි ගණන් ඇති. ඉඩ කඩන් අරද්දාපයෝ රටරටවල් වල දේපල ව්‍යාපාර හැබැයි ඔවුන් මැරිලා ඒ කිසිවක් අරගෙන පරලව ගිය නෑ. ඒ මියගිය අය ජීවත් වෙලා ඉන්න කාලි කරපු යම් පිනක් කුසලයක් තිබුණද ඒ දේ විතරයි ඔවුන් පරලවට අරගෙන යන්න. පුඤ්ඥානි පරලෝකස්මින් පතිට්ඨාවොන්ති පානිනා. අපි කවුරුත් කරපු පින විතරයි පරලව අපිට පිහිට පිණිස පවතින්. ඒ නිසා පින්වතුනි පින් කරනවා කියලා කියන්නේ අනුගාමික පුුණ්‍ය නිධානයක් හැටියට බුදුරජාණන් වහන්සේ පෙන්නු. නිවන් දකිනකං ඒ පිනේ විපාක සසරේ අපි පසු පසේනවා. ඒ නිසා පුළුවන් තරම් පින් කරන්න කුසල් වඩන්. මේ වසංගත වෙලාවේ අසීරු වෙලාවේ අමාරු වෙලාවේ ඔබට පුළුවන් හැටියට ඔබේ ශක්ති පමණින් නැතිබැරි අයට පිහිටවෙන්. ඔබේ ගමේ අසල් වැසියෝ ගැන තියෙන පරණ තරහ කෝන්තර ප්‍රශ්න මේවා අමතක් කරන්න. අපි කවුරුත් මැරෙනවා කියන එක හිතන්
මේ වසංගතයත් එක්ක රටේ මිනිස්සු අසරණ වෙච්ච වෙලාවේ දේශපාලන ප්‍රශ්න පක්ෂ බේද ජාති බේද ආගම්බේද කුලබේද කුණුගොඩවල් පරණ පරම්පරාගත කුණු අවුසවුස ඔවුන් මෙහෙමයි අරුම් මෙහෙමයි මුම් මෙහෙමයි කියකි නැතුව මනුස්සත්වයෙන් අනේ මේ අපි කවුරුත් මිනිස්සු නේද අපි කවුරුත් මැරෙනවා නේද මේ වසංගතයෙන් අනේ මේ මිනිස්සු අසරණයි නේද අන්නේ විදියට හිතලා මිනිස්සුන්ට උදව්පකාර කරන්න පුළුවන් තරම් උත්සාහ කරන්න ඒ වගේම ඔබට බොහෝම කාරුණිකව කරන ඉල්ලීම තමයි සමහර වෙලාවට ඔබ හොඳට කාලබීලා ඉන්නවෙන්න පුළුවන් හැබැයි ඔබ කණබොන හැටි ඔබ සමහර වෙලාවට ගෙවල්වල හොඳට වෑන්ජන 15-20ක් හදාගෙන සමහරට හෝටල් වලින් කෑමගෙනහල ගෙවල්වල පාටි දාලා සුපිරි විදිහට කණබොන දේවල් එහෙම කණයි ඉන්නවා හැබැයි ඔබේ කෑමබීම ඔබ කනේවා මේවා පින්තූරාරගෙන පොටෝ ගහලා මේවා පේස්බුක් කොල අන්තර්ජාලි සමාජයේ මේවා මේ වෙලාවේ කන්න නැති මිනිස්සු බත්තටයක් නැතුව දුක්විදින මිනිස්සු රටේ දහස් ගණන් ලෝකෙ ඉන්නකොට මේ වෙලාවේ බඩකින්න මේ වසංගතයට අමතර අපිට ඉන්දියාව දිහා බලපුහම් පේනවා අපි දඹදිව ගිහිල්ලා ඉන්දියාව මේ ගම්මාන ඉන්දියාව මිනිස්සු දිහා ගත්තහම ඉන්දියාව රටක් වසයෙන් දියුණු බලවත් වනාට මිනිස්සුන්ට ඒව බෙදිලා යන්නේ නෑ මිනිස්සු අන්ත අසර 90% මිනිස්සු ගත්තොත් අන්ත අසරණයි ඉතාම සුළු පිරිසක් තමයි රටේ ජාතික ධනී බුක්ති විඳමින් බොහොම වැජබිලායින්නේ අනිත් මිනිස්සු අහල්ලු වගේ අන්ත දුක්විදින මිනිස්සු කන්න නැතුව මැරෙනව ඇති කොරුණාවලට වඩා වසංගතයට වඩා මිනිස්සු අසරනව කන්න නැතුව මැරෙනව ඇතියද ඒ නිසා ඔබ කණබොන දේවල් ඔබේ කෑම මේවා පින්තුර ගගහා සමාජ මාධ්‍ය ඔස්සේ යවන්න එපා ඊළඟ දේ තමයි සමහර වෙලාවට ඔබ බුද්ධ පූජාව තියෙන එක වෙන්න පුළුවන් මතක තියාගන්න බුද්ධ පූජාවටත් වෛර කරන මිනිස්සු ඉන්න ලෝකයක් අපි මේ ජීවත්වෙන්නේ කොසොල් රජ්ජුරුවන්ගේ හීන සැබෑවෙන යුගයක ඒ නිසා ඔබ සමහරලාවට බොහොම ලස්සනට බුද්ධ පූජාවක් තියෙනව වෙන්න පුළුවන් වෑන්ජන 32ක් හදලා අතීත රජවරු දළදා වහන්සේට එදා පූජා කරපු විදිහට අදත් දළදා මාලිගාවේ ඒ විදිහට බොහොම ගෞරවාන්විතව දළදා වහන්සේ වෙනුවෙන් ඒ පූජාව පවත්වනවා ඒක සද්ධාවෙන් සිදු කරන මේ කාලයක් පුරා පැවතගෙනෙන දෙයක් සමහර වෙලාවට හැමදාම නොවනත් ඔබ ඔබේ පන්සලේ ඔබේ ධාතුන් වහන්සේලා වෙනුවෙන් එක්කො චෛත්‍යයක රුවන්වැලි සෑ වෙන්න පුළුවන් යම් පූජනීය තැනක වෙන්න පුළුවන් කෙනෙක් බොහෝම ලස්සනට සද්ධාවෙන් දානයක් දෙනවා බොහොම ලස්සන්ට බුද්ධ පූජාවක් තියනවා කිරි ආහාර පූජාවක් තියෙනවා හැබැයි මතක තියාගන්න ඒක ඔබ දැකල සතුටු වනාට ඒක දකිනාය අතරින් කීප දෙනෙක් සතුටු වනාට මේ සමාජෙම ඒක දැකලා පවපුරෝගන්න පිරිසකු සමාජ ඉන්නවා කියන එක ඔබ නිතර හිතන් ඒ නිසා ඔබ කණබොන දේවල් සමහල්ලාට ඔබ ලස්සනට කරන සමහර වියදන් කරලා කරන සමහට මල් පූජාවක් වෙන ලස්සනට වියදන් කරලා මල්වලින් සරසල පින්කමක් කරන කෙනෙක් අනේ සාදු කොච්චර දෙයක්ද මං මේ අනුමෝදන් වෙනවා කියන පිරිස වගේම මේ මල්වලට වියදන් කරනවා මේ පවකාරයෝ නැති බැරිමිනියකුට කන්න ටිකක් දුන්නනම් හරි එදකොට මෙහෙම කිය සමහරලාට ඒ මනුස්්‍යයා දහස් ගණන් දම් පින්කං කරන කෙනෙක් මේ හැබැයි අර බනින මිනිහා නින්දා කරන කෙනා අඩුගාන ගෙදර සේවකයකුටවා සලකන්න නැති බොහොම ලෝභ කුණු ජීවිතයක් ගත කරන පුද්ගලෙක් වෙන්න පුළුවන් මේ නින්දා කරන්න ඒ නිසා අනුන්ට පව් පිරෙන විදිහට මොකද මිනිස්සු ගැන බොහෝම අනුකම්පාවෙන් බලත් මිනිස්සු ඉන්නේ දවේශයෙන් කෙලෙස්වලින් අකුසල්වලින් බරවෙච්ච ලෝකෙ අපි මේ ජීවත්තේ ඒනි සමහර වෙලාවට අපිට පේනවා බුදුරජාණන් වහන්සේ සමහර අවස්ථාවල උන්වහන්සේ යම් ප්‍රදේශ මගහැරල යනවා මොකද ඒ ප්‍රදේශවල මිනිස්සු බුදුරජාණන් වහන්සේ ඇතුළු මහරහත්තන් වහන්සේලා දැකලා හිත පහදවනුවට වඩා ඒ පිරිස නින්දා අපහස කළ අපහා යනවා ඒ නිසා ඒ අය ගැන මහා කරුණාවෙන් බුදුරජාණන් වහන්සේ සංඝයා සමගේ ප්‍රදේශ මගහැරල යනවා මෙහෙම ලස්සන සිදුවීමක් තියෙනවා නාදිකා කියල ගමක අපේ බුදුරජාණන් වහන්සේ ග්‍රීස්ම කාලයක්
බුද්ධ ප්‍රමුඛ මහරහතන් වහන්සේලා නාදිකා කියන ගමක් හරහා චාරිකාය වඩිනු. මේ ගමේ ඉන්න බමුණෝ බ්‍රාහ්මණයෝ ඒ කාලෙ බමුණෝ බුදුරජාණන් වහන්සේට බොහෝ බමුණ වෛර කරා. බුදුහාමුදුරන්ගේ ධර්මයට කැමති නෑ. ඒකට හේතුව බමුණු හිතාගෙන හිටිය අපි තමයි බොහෝම උසස්. අපි උපතින්ම මහා බ්‍රහ්මයාගේ කටින් ඉපදුනා කියල තම බමුණු ඒ ආගංවල උගන්නල තිබ. ඒ නිසා අපි බොහෝම උසස් අය කියලා හිතාගෙන හිටිය. බුදුරජාණන් වහන්සේ වසල සූත්‍රයේදී පෙන්නල දුන්නා උපතින් කෙනෙක් බමුණෙක්වත් වසලෙක්වත් වෙන්නේ නෑ. කම්මනා හෝති බ්‍රාහ්මණෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මණෝ. කෙනෙක් බමුණෙක්ද වසලෙක්ද කියලා තීරණය වෙන්නේ ඔහුගේ ක්‍රියාවෙන්. ඔහු කරන ක්‍රියාවෙන්. මේකත් එක බමුණෝ තමන්ගේ බ්‍රාහ්මණ ඉගැන්නීම් බ්‍රාහ්මණ මතවාදවලට බුදුරජාණන් වහන්සේ ගරහ කරනවා කියලා බුදු හාන්දුරන්ට වෛර බැන්න. ධර්මි කියපු දේ කියන කාරණය පිළිගන්න කියන පුද්ගලයට වෛර බතිනවා. මේක තමයි සාමාන්‍ය සමාජි ස්වභාවේ. සමහරලාවට ධර්මය කියනකොට යහපත කියල දෙනකොට හොඳ නරක කියල දෙනකොට අනේ මේ කියන දේ ඇත්ත නේද කියලා ඒක විමසල තමන්ගේ වැරදි හදාගන්න උත්සාහ කරනවට වඩා කියන පුද්ගලයාට වෛර කරන පිරිස තමයි සමාජය තුළ මේ අකුසල් බලවත් සමාජය තුළ වැඩි. පිංහතුනේ අපි මේ ජීවත්වෙන්නේ මිනිස්සුන්ගේ ආවිශ අවුරුදු සීයෙන් පහලට පිරිහිලා මෘග සංඥා පහළ වෙන පැත්තට යන කෙලෙස් බලවත් අකුසල් බලවත් ලෝකෙ අපි ජීවත්තේ. තින් එදා බුදුරජාණන් වහන්සේ නාදිකා ගමට වඩිනකොට මේ බමුණන්ට කලින් ආරංචි වුණ. ඉක්මනට බමුණ එකතු වෙලා රැස්වීමක් කර. රැස්වීමක් තියලා ඒ ගමේ ඉන්න බමුණෝ ඒ කාලෙ ගම පාලනය කරන්න ගම්පතිය. ඔහු තමයි නීති පනවන්නේ දඩුවන්දේ. මේ බ්‍රාහ්මණයෝ නීති පනෝගත්තා ඔන්න ශ්‍රමණ බවත් ගෞතම ඒ කාලේ බුදුහාන්දුරන්ට සමහරු කියලා තින ශ්‍රමණ බවත් ගෞතම කියල. ඔන්න ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ ශ්‍රාවකයන් පිරිවරාගෙන අපේ ගමට එනවලු. අපි හොඳ පාඩමක් උගන්නමු කියලා දැන් ඔන්න කට්ටිය රැස්වීමති බේකට බුදු හාදුරු පිළිගන්න නෙමේ. ඒ අය කිව් අපේ ගමෙන් වතුර පොදක්කත් දානෙ නෙමේ එක ගෙදරකින්වත් වතුර ටිකක්කත් දෙන්න බෑකිව. මේ ග්‍රීස්ම කාල එන්න ඇත අපේ ගෙවල්ලට පාත්තර අරගෙන දෙන්න එපාකව වතුර ටිකක්කත්. දැම් මේ කාටද බුදුරජාණන් වහන්සේට මහරහතන් වහන්සේලාට විරුද්ධවයි මේ සැලසුම් හදර. ඊට පස්සේ සමහර බමුණු කිව්ව ඉතින් අපේ ලිංවලින් හරිගනීනේ. එහෙම නං තමන්ගේ ගෙවල්ලුවට අවශ්‍ය වතුර ඒ දවස් කීපයකට එකතු කරගෙන ලිංවලට උඩින් පිදුරු දාල වහන්න කිව. අපි හොඳ පාඩමක් උගන්නමු කිය මේ ගමටාවහම. එදා නියමිත දවස බුදුරජාණන් වහන්සේ මහරහතන් වහන්සේලා පිරිවරාගෙන මේ ගමට වැඩිය. වැඩම කරපු වෙලාවෙ දැම් මිනිස්සු ගෙවල්ලොල් දුරවල් වහගෙන ඉන්නවා. ග්‍රීස්ම කාලේ පින්ඩ පාත යන වෙලාව දානිතිය අඩුගාන වතුර ටිකක්කත් දෙන්න. සමහරු එනවා දකිනකොට බඩිනෝ බැනල දොරවහන. සමහරු දොරවල් වහගෙන ගෙට වෙලා ඉන්න. ඔය අතර බුදුරජාණන් වහන්සේටත් පිපාසෙ හැදිලා ආනන්ද හාදුරුත් පින්ඩ පාත යන. එක ගෙදරකින්වත් පැන්ටිකක්කත් ලැබෙන්නේ. අවසානය ආනන්ද හාමුදුරුවෝ ලිඳක් ළඟට යනවා ලිඳ පිදුරුදාල වහලා. බුදුරජාණන් වහන්සේට ඇවිලකින ස්වාමිනි මේ ගමයින්න හිත් පිත් නැති මහ පුදුම මිනිස්සු. ස්වාමිනි භාගතුන් වහන්ස අපි ඉක්මනට මෙතනින් පිටත් වෙලා යම්. බුදුරජාණන් වහන්සේ වදල ආනන්ද තතාගතයන් වහන්සට පිපාසයි. ආනන්ද බායමත් යන්න අර ලිඳ ළඟට. අර පිදුරු දාල වහල තියෙන ලිඳ ළඟට ගිහිලා බුදුරජාණන් වහන්සේගේ පාත්තරයේ ලිඳට ලං කරන්න. මේ පැන් ලෝතුරා බුදුරජාණන් වහන්සේ උදෙසා කියලා පාත්තරී ලං කරන්න. ආනන්ද හාමුදුරු ගිහිල්ලා මං කොහොමද මේ පිදුරු දාල වහලා තියෙන මේ වගේ ලිඳකින් බුදු කෙනෙකුට පැම්පූජ කරන්න කියලා හිත ආනන්ද හාදුරු ඉතන්ට ගිහිල්ල පාත්තරයේ ලිඳට ලංකරනකොටම වතුර උතුරලා පිදුරු ටික ඔක්කෝම පිටට ගලාගෙන ගිය. වතුර උතුරලා නිල්ම නිල් පාටට පැන් උතුරන්න පටන් ගත්ත.
ආනන්ද හාමුදුරු පැන් එකක් පෙරාගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට පිළිගන්නවා. ඔය අතර එක ස්වාමීන් වහන්සේ නමක් උන්වහන්සේ රහතන් වහන්සේ නමක්. උන්වහන්සේ පිපාසෙන් නිවෙස් කීපයකටම පැන් හොයාගෙන ගියා කවුරුත් දෙන්නේ එක ගෙදරක් ඉදිරි කලන්තය හැදිල ඇදගෙන වැටුණ. සිහිසුන්ව උන්වහන්සේ ඇදගෙන වැටුණ. මේ ගෙදර හිටියේ තරුණ කාන්තාව. මේ කාන්තාව හැංගිලා හිටිය. සද්‍යය වුණ හිමීට බැලුව ජනේලෙන් ගියාද කියල බැලුව මොකක්ද මේ හඬ බලනකොට මිදුලෙ වැටිලා ඉන්නවා ශ්‍රමණයන් වහන්සේ නම. ඒ වෙලා හිතට අනුකම්පාවක් ඇති වුණනේ මොනව වනත් මනුස්සෙක්නේ දැම් මේ බුදු හාමුදුරුවන්ගේවත් සංඝයාගේවත් ධර්මීවත් ගුණ දන්න අය නෙමේ මේ බ්‍රාහ්මණ කවදාව බණහපු මිනිස්සු නෙමේ. හැබැයි මේ බමුණු කාන්තාව ඒ වෙලාවෙ මනුස්සත්තෙන් දන්න විදියට හිතුව මොනව වනත් පිපාසෙන් වතුර ටිකක් ඉල්ලගෙනාපු මනුස්සේ ඕන දෙයක් වෙච්චදේ. මං වතුර ටිකක් දෙනවා කියලා හිත හදාගෙන භාජනයකට වතුර ටිකක් අරගෙන එලියට ඇවිල්ල වටපිට බැලුව කවුරුත් දකිනවද කියලා පේන්න කෙනෙක් නෑ ළඟට ගිහිල පාත්තරයට අර වතුර ටික දාලා මූුණටත් වතුර ටිකක් කියලා දුවගෙන ගිහිලා ගෙයිදොරවා ගත්තා. දැක්කොත් දඩුවම් බරපතලයි. අර ස්වාමීන් වහන්සේ පැන්ටික වලඳලා උන්වහන්සේට සිහියාව වැඩිය. බුදුරජාණන් වහන්සේ සංඝයා රැස් කරලා කින මහණෙනි ඉක්මනට මේ ගම අතහැරලා මෙතනින් පිටත්වෙම. තව ටික වෙලාවක් මේ ගමේ රැඳුනොත් මේ ගමේ බොහෝ පිරිසක් අපාගත වෙනවා කිය. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේ මහා කරුණාව දැ බුදු කෙනෙක් ගම් නියම් ගම්වලට වඩින්නේ මහා කරුණාවේ. උන්වහන්සේ චාරිකාය වඩින්නේ ඒ මිනිස්සු ගැන අනුකම්පාවේ. බුදුරජාණන් වහන්සේව දර්ශනයෙන් පවා දැකීමෙන් පවා මිනිස්සු පින් රැස් කරගන්න. දෑත් නලලේ තියලා සාධකාරයක් දුන්නත් මිනිස්සුන්ට පින් රැස් වෙනවා. පාතරයට දානි හැන්දක් බෙදුවත් මිනිස්සුන්ට පින් රැස් වෙනවා. වතුර ටිකක් පූජ කරත් මිනිස්සුන්ට පින් රැස් වෙනවා. හැබැයි ඒ සමාජෙම අරහෙම මිනිස්සුත් හිටිය. ඒ වගේ අය අතරේ බුදුරජාණන් වහන්සේ පව්කරගන්න මිනිස්සු බොහෝ පිරිසක් අකුසල් පුරෝගන්න මිත්‍යා දෘෂ්ටික එවැනි පලාත්වලදී බුදුරජාණන් වහන්සේම සංඝයාට කියනවා මහණෙනි ඉක්මනට මේ ප්‍රදේශයෙන් වෙනත් දිහාවකට වඩිම. මේ ගමේ බොහෝ පිරිසක් අපාගත වෙනවා කිය. බුදුරජාණන් වහන්සේ ඇතුළු සංඝයා එතනින් වැඩිය. එතකොට ඔයි සිදුවීම තව ගොඩක් තියෙනවා. පස්සේ අර වතුරදීපු කාන්තාව වතුර දුන්න කියලා අන්තිමට ඔප්පුනා එක වයිසක බමුණෙත් දැකලා. ඊට පස්සේ දනුවමක් හැටියට ගල් ගහල මැරුව කිනොයි කාන්තාවට. හැබැයි ඒ කාන්තාව මරණ මංචකේ තමන් කරපු පින කුසලය සිහි කරලා මං ඕන දෙයක් වෙච්චද මාව මැරුවත් කමක් නෑ මංකරේ යහපත් දෙයක් කියලා අර පැම්පූජ කරපු පින සිහිකරගෙන මරණින් මත්තේ දෙව්ලොව ඉපදුන. මුගලම් මහරහතන් වහන්සේට දෙව්ලොවදි මුණ ගැහිලා මේ දිව්‍යාංගනාවයි කතාව කියනවා. ස්වාමීනී මං බුදුගුණ දන්න කෙනෙක් නෙමේ. ධර්මය දන්න කෙනෙක් නෙමේ සඟගුණවත් දන්න කෙනෙක් නෙමේ. නමුත් මගේ නිවස ඉදිරියේ පිපාසයෙන් කලන්ත හැදිල වැටිච්ච ස්වාමීන් වහන්සේ නමකට මං පැන්ටිකක් පූජ කරා. ඒ පින තමයි මං කරගත්තේ. ඒ පැම්පූජ කරපු නිසා බ්‍රාහ්මණ පිරිස ගමේ මිනිස්සු මට ගල්ගහල මාව මැරුව. හැබැයි මංකරපු පින සිහි කරලා මං හිත හදාගත්ත මරණින් මත්තේ මන් දෙව්ලව ඉපදුනා කියලා මුගලන් හාමුදුරට ඔය කතාව කියන. එතකොට අපිට පේනවා ඒ නිසා පින්වතුනේ සමාජ මිනිස්සු බොහෝ අකුසල් පුරෝගන්නවන්න ඔබ කරන සමහර දේවල් ඒක ඔබේ පිනට ඔබට ලැබෙන ඔබ කණබොන හැටි වෙන්න පුළුවන් ඔබට හොඳ යානවාහන තියෙනවා වෙන්න පුළුවන් ඔබ මේ හොරකං කරලත් නැත්නම් ඔබ අනුන්ට ගිනිගෙඩි දීලා හම්බ කරලත් නැත්නම් වසවිසවි කුණලා වහල් වෙලදා මඩ්‍රව්‍ය වෙලදා මත්කුඩුවලින් හම්බ කරලත් නැත්නම් ඔබ සාධහරණ උත්සාහයෙන් වීරයෙන් තමන් දියුණුව කරාගිය කෙනෙක් නම් ඔබේ පිනේ විපාක ඔබ බුක්ති විදින්නේ. හැබැයි ඔබ තව තවත් පුළුවන් තරම් පින් කරන්න. අනුන්ටත් උදව්පකාර කරන්න පෙර පිනකට දැන් ලැබුණා. හැබැයි දැන් ඔබ කරන පින්කංවලින් අනාගත සසරෙත් ඔබට ඔය වගේම නිවන් දකිනතෙක් ඒ සැප සම්පත් ලැබෙනවා. හැබැයි ඔබ අනිත් අය ගැන අනුකම්පාවෙන් හිතන් මේ කන්න නැතුව ඉන්න මිනිස්සු සමහරලාට අකුසල් පුරෝගන්න ධර්මයක් දන්න නැති පින් පව් දන්නේ නැති පිනට දවේශ කරන
කෙනෙක්ගේ ලැබීමට දවේශ කරන ඉරිසියාකාර මේ සමාජයක ඇයි මම කණබුණ දේවල් මං ජීවත්වෙන හැටි මගේ සැප සම්පත් මං හම්බ කරපු දේවල් ඇයි මං මේ අනිත් මිනිස්සුන්ට පවපුරුවන් අන්නේ විදිහට හිතන්න ඔබ දක්ෂවේ අන්නේ විදිහට හිතනවනං අපිට මේ සමාජයේ අපිට හැමෝම හදන්න බැරි වෙන්න පුළුවන් හැබැයි අකුසල් පුරෝගන්න මිනිස්සුන්ට යම් මට්ටමකින් හරි අපිට ඒවා වලක්ව ගන්න පුළුව හැබැයි ඒ අතර මතක තියාගන්න සද්ධාවන්ත පිරිස එවැනි පින්කන් දැකල සාධකාර්දදී සතුටුවෙන අය ඉන්නව නැත්තෙනෑ ඒ නිසා පිංහතුනි ඔය කාරණයත් එක මේ පින ගැන මං ගොඩක් ඔබට මේ දේශනාවදි කතා කරේ දැන් අපි ඔය විදියට දැන් ඔබ හිතන් ඔබේ ජීවිතය ඔබ කොච්චර පින් කරලා ඇද්ද කියලා කොච්චර දාන දීලා ඇද්ද කොච්චර නැති බැරි අයට ඔබ උදව්පකාර කරලා ඇද්ද සමහල්ලාවට දෙමවපියන්ට ඔබ සලකනවා ගෙදර සතෙකුට සැලකුවා කෑම ටිකක් දුන්නත් ආත්ම 100ක් කානිසංස ලැබෙන විපාකයක් ඊළඟට අට පිරිකර පූජ කරලා ඇති කටින පින්කංවලට සම්බන්ධ වෙලා ඇති පන්සල්වල මේ ධර්මදානය දානයන් අතර අග්‍රමදානමේ සබ්බදානන් ධම්මදානන් ජිනාති ධර්මදාන පින්කං කරනවා අපේ ජීවිතය මේ කරගත්ත පින්කං නැවත නැවත හිතලා භාවනාවක් වසයෙන් වඩන්න කිය එක භාවනාවක් වසයෙන් වඩන්නේ ඒ පින ගැන ඔබ හිතන්න මං මේ කාටවත් දඩුවමකට බයි පින් කරනවා නෙමේ රජ්ජුරුවන්ට බයේවත් කවුරුත් ඇවිල්ල මරයි කියලවත් කාටවත් බයිට ඔබ පින් කරනවා නෙමේ ඔබ දුක් මහන්ස් වෙලා ධර්මිෂ්ටව සාධහරණව හම්බ කරගත්ත ධනේ දහඩිය වගුරෝල වෙහෙසිලා මහන්සි වෙලා උත්සාහයෙන් වීරියෙන් හම්බ කරගත්ත මිල මුදල්වලින් මං මේ පින් කරන්න අනුන්ට උදව්පකාර කරන්න මේ දන් දෙන්න පින්කං කරන්න පින සලකාගෙන මයි ඒ විදිහට මෙනෙහි කරන්න එකදම භාවනාවක් වසයෙන් හිතනවා කිය ඔබ අහල ඇති ඉස්සර දුටු ගැමු රජ්ජුරුවන්ට පින් පොතක් තිබ්බ කියල දුටු ගැම රජ්ජුරුවන්ට විතරක්නෙම අපේ ආච්චිල සියලාට පරණ මිනිස්සු මේ වර්තමානයේ සමාජෙත් යම්යම් අයිළඟ තියෙනවා හැබැයි ඔබ අහල ඇති ඉස්සර මීට අවුරුදු 50කට 60කට එහා අපේ පරණ ආච්චිල සියලාතේ ඔය පින් පොත කියන එක ඉස්සර තිබිලතිය දානයක් දුන්නත් දිනේ දාලා ලියනවා බණක් ඇහුවත් දන්න ධර්මකරුන් ටික අදහපු බණ ටික මතක් වෙන්න ලියා ගන්න අද මම මෙහෙම පිනක් කරා මෙහෙම පිනක් කරා කියලා ඔය පින් පොතේ ලියලා තියෙන අවුරුදු ගානකට පස්සේ පින් පොතක් පෙරලනකොට අර පින්කම් අමතක වෙච්ච පින්කම් මතක් වෙනවා අනේ අසවල් දවසේ මම අද වගේ දවසක මෙහෙම පිනක් කරලා මම මේ වගේ පින්කම් කරගත්තා මම මෙහෙම පින් කරා මෙහෙම පින් කරා මෙහෙම පිංගතුනි මතක තියාගන්න දවස ගානේ ඔබ කරන පින්කම් ලියලා තිබ්බොත් අවුරුදු කීපයක් යනකොට විශාල පොතක් පින් වලින් ඔබේ පිරීලා ඉතිරිලා යනවා ඊට පස්සේ පොත දැක්කත් ඒ පොත දිහා නිකම් උඩින් පල්ලෙන් පෙරලලා බැලුවත් පුදුම සතුටක් ඇති වෙනවා මගේ ජීවිතේ මම පොත් පිරෙන තරම් පින් කරගත්තා නේද කියලා අන්න ඒ නිසා කරපු පින්කම් ලියලා තිය අඩු ගානේ දැන් අද පින්තූර හරි තියෙනවනේ දානයක් දුන්න කටින පින්කමක් කරා සෑවන්දනාවක් කරා තමන්ගේ ජීවිතේ වැනි විශාල පින්කං වල ඡායාරූප හරි එකතු කරලා අලෝලා පොතක් හදාගන්න පින් පොතක් ඒ පින් සිහි කර කර බලවත් කරන්න භාවනා වශයෙන් වඩා පින්වතුනි බුදුරජාණන් වහන්සේ භාවනාවක් හැටියට පෙන්වා සෝවාන් වෙච්ච පුද්ගලයා බුදුරජාණන් වහන්සේ මහානාම කියන ශාක්‍ය කුමාරයට දේශනා කරා මහානාම දිට්ටි සම්පන්න ශ්‍රාවකය සෝවාන් ඵලයට පත්වෙච්ච පුද්ගලයා පවා නිතර අනුස්සති භාවනා 6ක් වඩනු නිතර බුදුගුණ සිහිකර කර බුද්ධානුස්සතිය වඩනු නිතර ධර්මයේ ගුණ සිහිකර කර ධම්මානුස්සතිය වඩනු නිතර සංඝගුණ සිහිකර කර සංඝානුස්සතිය වඩනු තමන් ආරක්ෂා කරන සීලේ මෙනෙහි කර කර සීලානුස්සතිය වඩනවා තමන්ගේ ජීවිතයේ තමන් කරගත්ත පින්කන් සිහි කර කර ත්‍යාගානුස්සතිය වඩන ඊළඟට තමන් තුළ තියෙන සද්ධහා සීල සුතතියාග ප්‍රඥා මෙනෙහි කරලා දේවතානුස්සතිය වඩන එතකොට මේ බුද්ධානුස්සති ධම්මානුස්සති සංඝානුස්සති සීලානුස්සති ත්‍යාගානුස්සති දේවතානුස්සති කියන අනුස්සති භාවනා අතර අද ඔබට කියලා දුන්නේ ත්‍යාගානුස්සතිය
අපේ ත්‍යාගශීලීකම පරිත්‍යාගශීලීකම දන්දීම මසුරුකම ලෝභකම දුරු කරලා ඔබේ ජීවිතයේ ඔබ කරගත්ත පින්කං නැවත නැවත සිහිකර කර මෙනෙහි කර කර භාවනා වසයෙන් වඩන් නිදාගන්න ගියක් නින්ද යනකම් පින්කන් සිහි කරන්න කුසලයක් තුළ පිනක් තුළ හිත රැකෙන් පින මෙනෙහි කරන්න නූපන් කුසල් උපදිනවා උපන් කුසල් බලවත්වෙන ඔබ කරපු පින්කන් සිහි කරනකොට හිත රාගයෙන් යටපත් වෙන්නේ හිත දවේශෙන් යටපත් වෙන්නේ හිත මෝහිම් මුලාවට පත්වෙන්නේ ඔබේ පිනම අරමුණු කරගෙන හිත එකඟ වෙනවා ඒකාග්‍රතාව ඔබට භාවනාවක් වසයෙන් දියුණු කරලා හිත දියුණු කරගන්න පුළුවන්කම තියෙන තිය නිසා පින්වතුනි පුංචි පින පවා නිතර නිතර සිහි කරන්න මේක පුංචි කියලා හිතන්න එපා භාජනයකට ජලයේ බින්දුව වැටිලා භාජනයක් ජලයෙන් පිරිලායනෝ වගේ පුංචි පුංචි පින් එකතු වෙලා අපේ ජීවිත පිනෙන් පිරිලා ඉතිරිලා යනවා තිය නිසා පුළුවන් තරම් පින් කරන්න කුසල් වඩා මේ වසංගත කාලේ අසරණ මිනිස්සුන්ට පුළුවන් මට්ටමින් උදව්පකාර කරන්න නැති බැරි අයට පිහිටවෙන් වෙන දටත් වඩා වසංගතයක මේවට ධර්මය කියන දුර්භික්ෂ දාන කියල පෙන මේ දුර්භික්ෂ වෙලාවක වසංගතයක් දුර්භික්ෂයක් මිනිස්සුන්ට අමාරු වෙලාවක අසීරු වෙලාවක කරන පින්කං වෙන කවරදාටත් වඩා මහත්ඵල මහානිසංස බොහෝ විපාක ඇති පින්කම් බවට පත්වෙන්. එනිසා විශේෂෙන් ස්වාමීන් වහන්සේලා මහා සංගරත්නය සීලාදී ගුණධර්ම පුරණේ වැනි උතුමන් ගැන උන්වහන්සේලාගේ සිව්පස් අවශ්‍යතා හොයල බලල මේ වෙලාවේ පුළුවන් හැටියට ඔබේ ශක්ති පමණින් පින් දහම් කටයුතු සිදු කරන්න. තියේ පිම්ම බලවත් කරගෙන ඔබ හැම දෙනාටම සුකා පටිපදා සැප සහිත මාර්ගයක් තුළ කිප්පාබිඥා ඉක්මනින්ම මේ උතුම් චතුරාරි සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ භයානක සසර දුකින් අත්මි දෙන්න වාසනාව ලැබේවා කියලා අපි හදවතින් ආශිර්වාද කරනවා. එහෙමනම් පින්වතුනි අද මේ ධර්මශ්‍රවණයෙන් ඔබ රැස් කරගත් සියලු පින් සියලු දෙවියෝ සාදුකාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දෙනාටම ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. තින් අද මේ ධර්ම දේශනාවේ පින්බර දායකත්වය දරන්නට දෙන්නේ නවසීලන්තයේ පදිංචි පින්වත් පිරිසක් මහේන් පීරිස් මහත්මා කුමුදුනේ පේලියාරච්චි මහත්මිය හිරුෂිනී ප්‍රනාන්ද් මහත්මිය ඇතුළු එතකොට මේ පින්වතුන් තමයි එකතු වෙලා අද මේ ධර්මදාන මේ පින්කමට සම්බන්ධ වෙන්න. ඉතින් ඒ අයගේ ලංකාවේ ඉන්න ඥාතීන් ඉහත පිරිසගේ ශ්‍රී ලංකාවේ පදිංචිව සිටින දෙමාපියන් සහෝදර සහෝදරියන් නෑදෑ හිතමිට්ටාදීන් මේ හැම දෙනාම මේ කොරෝනා වසංගතින් ආරක්ෂාවේවා කියෙන ආශිර්වාදය ඒ හැම දෙනාටම නිදුක් නීරෝගී සම්පත්තිය තුනුරුවන්ගේ ආශිර්වාදය දීර්ඝායුෂම ලැබේවා කෙනුතුම ආශිර්වාද ප්‍රාර්ථනය හිරුෂිනී මහත්මියගේ මිය පරලව යන්නට ඉදුරු පියාණන් ඇතුළු සංසාරගත සියලූම ඥාතීන් සාධකාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා ඔබත් කල්පනා කරන්න බණහප ඔබේ මිය පරලෝගිය සියලු ඥාතීන් මේ පින් අනුමෝදන් වෙත්වා ඒ අයගේ පරලව ජීවිත සැපවත් ඒවා සුවපත්තේවා සසර දුකින් අතමිදේවා කියල සාදු කියල පින් දෙන්න ගෞරුණිය දේශකයණන් වහන්සේට පූජනය මහා සංගරටනයට නිදුක් නීරෝගී සම්පත්තිය දීර්ඝායු සම්පත්තිය උතුන් ධර්මාවබෝධී ලැබේවා කියෙන ආශිර්වාදය ඒවගේම හැම දෙනාගේම පවුල්වල සුජීවත් ඉන්න හැම දෙනාටමත් මේ බණහන ඔබ හැම දෙනාටමත් දායකත්වය දැරූ මහෙන් පිරිස් කුමුදුනී පේලියාරච්චි හිරුෂිනී ප්‍රනාන්දු කෙනේ නවසීලන්තේ ඉන්නේ හැම දෙනාටමත් ඒ අයගේ ලංකාවන්න සියලු ඥාතීන් ධර්මශ්‍රවනය කරපු ඔබ හැම දෙනා කළමු ටෙලිවිෂන් මේ සදාම් විකාශය දරුවන් ඇතුළ ඔබ හැම දෙනාමත් නිදුක්වේවා නිරෝගිවේවා සුවපත්තේවා සියලු දෙවියන්ගේ පිහිට රැකවන තුනුරුවන්ගේ ආශිර්වාදය සැලසේවා ගන්න හෙලන හුස්මරැල්ලක් පාසා තබන පීවරක් පාසා තුනුරුවන්ගේ අනන්ත ආශිර්වාද රැකවන සැලසේවා හැම දෙනාටම සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන උතුම් වූ ධර්මය අවබෝධ කරගන්න වාසනාව ලැබේවා කියල අපි ආශිර්වාද කරනවා. ආකා සට්ඨාජිබුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තුලෝක ශාසනං ආකා සට්ඨාජිබුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු දේශනං ආකා සට්ඨාජිබුම්මට්ඨා දේවානාගා මහිද්දිකා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. සියලු සත්වයෝ නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සුවපත් වෙත්වායි ප්‍රාර්ථනා කරමින් මේ වටිනා සද්ධර්ම දේශනාව නිවැරදි ධර්මාබෝධයකින් යුතුව ඔබ අප සිල් දෙනා වෙනුවෙන්ම සිදු කරා වූ අපගේ පින්වන්ත ස්වාමීන් වහන්සේ වන අතුරුගිරිය ශ්‍රී සදහම් පදනමේ ගෞරවනීය නිර්මාතෘවර හොරණ දිග්හෙන්පුර ශීල සුවරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ ගෞරවනීය නිර්මාතෘවර පරම පූජනීය විචිත්‍ර ධර්ම කතික රාජකීය පඬිත අවසරයි නම කියනට අප පින්වත් පූජ්‍යපද ගලිගමුවේ ඥානදීප පින්වන්ත ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගාශිර්වාදයම ලැබේවායි කියලා හැමදෙනාම සාදුකාර ලබා දෙමින් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. එමෙන් මද දින මේ සද්ධර්ම දේශනාව ඔබ වෙත ගෙනීම සඳහා පින්බර දායකත්වයෙන් කටයුතු කරනු ලැබූ මහේන් පීරිෂ් කුමුදුනී පේලියාරච්චි හිරුෂිනී ප්‍රනාන්දු යන පින්වන්ත පිරිසට නිදුක් නිරෝගාශිර්වාදය ලැබේවායි ප්‍රාර්ථනා කරමින් සූදානම් වන්නේ මේ වටිනා සද්ධර්ම දේශනාව නිමා කරමින් ඔබගේ නිවහනින් සමගින යන්නටයි. තවත් මෙවැනිම අර්ථවත් වූ වටිනා වූ සද්ධර්ම දේශනාවක් ඔබ වෙත ගෙනීමේ බලාපොරොත්තු ඇතිව සමුගන්නට අවසරයි. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.